2024 එනවා ආයෙමත් අවස්ථාවක්, ලෝක ව්‍යසනයක්, එක්තරා ප්‍රදේශයක් සුනාමියක් වෙන්න පුළුවන්, සුළි සුළඟක් වෙන්න පුළුවන්, විශාල ව්‍යසනයක් අරගෙන තලාගෙන යයි 2024. එක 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 පියවර පියවර ඇවිල්ලා 2030 උදා වෙනතුරු ජනතාවට පොඩි කකා, පොර කකා, රැස් කකා ඉන්න කියන්න, මුඛවල් කටවල් පස්ස පැත්තවල් බැඳගෙන ඉන්න කියන්න 2030 මේ පණිවිඩේ නැත්තම් වටහා ගන්න කියන්න ජනතාවට අත ලොස්සකට විලිබියත මේ ඇසේ පසළොස්වකට තව සමහරු එලි බැස්සේ 2030ට ලොව අවි වරුසා ගැස්සේ 700 කෝටියක් වැළලෙයි පස්සස්සේ. මෙන්න මේ පණිවිඩයටයි අපි ගමන් කළ යුත්තේ. කෝටි 700ක් පස්සස්සේ වැළලෙනවා කිව්වහම ඔබ මොකද හිතන්නේ පුතේ? ඔබ මෙන්න මෙහෙම කරපන් එදාට හිටියොත් ඉඳී හදම සාදු කියපන්. 2030 සැප්තැම්බර් මාසේ 22 වෙනිදා උදේ 3:42ට ලංකාවෙන් නාස්තික විභාවිතා වීමක් සිදු වේ. අන්න එදාට මේ 700 කෝටියක්